Hi everyone, let's learn English through newspapers. ප්‍රවෘත්ති පත්‍ර ඇසුරින් ඉංග්‍රීසි ඉගෙන ගමු. මෙන්න මේ ඇසුරින් ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට ඔයාලට අලුත් වචන ගොඩක් ඉගෙන ගන්න පුළුවන්. වාක්‍ය රටා, ව්‍යාකරණ, මිකී නොකී ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. The curfew which was imposed on the entire country from 7 p.m. today to 7 a.m. tomorrow in accordance with the provisions of section 16 of the Public Security Ordinance has been extended until 7 a.m. on Wednesday. The Presidential Media Division announced. අපි නැවතත් කියලා බලමු. The curfew which was imposed on the entire country from 7 p.m. today to 7 a.m. tomorrow in accordance with the provisions of section 16 of the Public Security Ordinance has been extended until 7 a.m. on Wednesday. The Presidential Media Division announced. එක තැනකින් පටන්ගෙන සෑහෙන දුරක් ගෙවිලා අවසන් වන වාක්‍යයක්. ඇත්තටම මේක සංකීර්ණ වාක්‍යයක්. ඉංග්‍රීසි භාෂාවේ අපිට විවිධ වර්ගයේ වාක්‍ය හම්බ වෙනවා. සරල වාක්‍ය, simple sentences, මිශ්‍ර වාක්‍ය, compound sentences, ඒ වගේම complex sentences, සංකීර්ණ වාක්‍ය හම්බ වෙනවා. සාමාන්‍යයෙන් ප්‍රවෘත්ති පත්‍රයක නම් අපිට බොහෝ වෙලාවට මුණ ගැහෙන්නේ සංකීර්ණ වාක්‍ය. මෙන්න මේ වාගේ දේවලුත් ඉගෙන ගන්න අපි අත්‍යවශ්‍ය වෙනවා. මොකද ඉංග්‍රීසි භාෂාව ඊටාම සරලව අපි සරල වාක්‍ය තුලින් ආරම්භ කළත් අපි අවසන් කරන්නේ මෙන්න මේ වාගේ මට්ටම් වලදී. අමාරුයි කියලා හිතන්නේ නැතුව අපි උත්සාහ කරමු මේ සියල්ල පිළිවෙලින් ඉගෙන ගන්න. උඩින් බලනකොට නම් මේකේ අදහස ඔයාලට බැලු බැලමට කියන්න පුළුවන්. නමුත් ඕක නෙමෙයි ඉගෙනීම කියලා කියන්නේ. මෙන්න මේ වාගේ වාක්‍යයක් ලියන්නේ කොහොමද කියලා අපි දැන ගැනීම ඊට වඩා ගොඩාක් වටිනවා. මේක මතකයෙන් ව්‍යාකරණානුකූලව ගොඩනගන්නේ කොහොමද කියන එකයි වඩාත්ම වැදගත් සාධකය. අපි එහෙනම් මේ සියල්ල දැන් බලමු විස්තරාත්මකව. ඒ සඳහා මම නැවතත් ඒ නිවුස් එකම පාවිච්චි කරනවා මෙන්න මේ විදිහට. The curfew. දැන් කවුරුත් දන්නවා නිශ්චිත භාවය පෙන්වන්නට තමයි අපි the ප්‍රධාන වශයෙන් භාවිතා කරන්නේ. The curfew. ඇඳිරි නීතිය. ඔන්න දැන් ඇඳිරි නීතිය ගැනයි කියන්න යන්නේ. ඒ නිසා අපි which කියන relative pronoun එක පාවිච්චි කරනවා. which කොයිකද මොන ඇඳිරි නීතිය ගැනද අපි කතා කරන්නේ. which කොයිකද was imposed පනවන ලද. මේක දැන් passive voice වලින් තියෙන්නේ. හේතුව ඇඳිරි නීතිය දාපු පුජ්‍යලයෝ ගැන නෙමෙයි කතා කරන්නේ. ඇඳිරි නීතිය ගැනයි කතා කරන්නේ. ඒ වැඩේ කරපු කට්ටිය ගැන නෙවෙයි වෙච්ච දේ ගැනයි කතා කරන්නේ. එහෙනම් කර්මපදයේ මුල් කරගෙන තමයි මේ වාක්‍ය ආරම්භ කරන්නේ. එතකොට මේක passive voice වාක්‍යයක්. The curfew which was imposed කෙනෙක් මත පුජ්‍යලයින් මත පටවන යම් දෙයක්. එවැනි දේවල් තමයි ඇඳිරි නීතිය. දඩයක් කියන දෙයට අපි කැමති නෑ. ඒ වගේම බදු taxes කියලා කියන්නේ අන්න ඒ වගේ දේවල් පනවන කොටත් අපි පාවිච්චි කරන්න ඕන නියම ක්‍රියාපදේ තමයි impose කියන ක්‍රියාපදය. ඉතින් ඒත් එක්කම යෙදෙන නිපාත පදයක් ඔයා දැනගන්න ඕනේ. impose on කියලා යෙදෙන්නේ. IMPOSE impose on කියලා යෙදෙන්නේ. නමුත් මෙතන passive voice වාක්‍යයක් නිසා past participle form එකයි යොදාගෙන තියෙන්නේ. which was imposed on the entire country. on the entire country. ඇයි මම මෙතන දී කියලා කිව්වේ? entire කියන වචනේ ආරම්භ කරන්නේ vowel sound එකකින් නිසා. the entire, the elephant, the apple, the orange, the island. ඔන්න ඔය විදිහටයි vowel sound එකකින් ආරම්භ කරන වචනයක් ඉදිරියෙන් the යෙදিলা තියෙනවා නම් අපි ඒක උච්චාරණය කළ යුතු නිවැරදිම ක්‍රමය. the entire country. එතකොට entire කියන්නේ සමස්ත මුළු සම්පූර්ණ කියන අර්ථය. entire country කියන්නේ මුළු රටටම සම්පූර්ණ රටටම. එහෙමනම් මේ ඇඳිරි නීතිය පනවලා තියෙන්නේ කොහටද? සම්පූර්ණ රටටම මුළු රටටම. from 7 pm today අද හවස 7 ඉඳන් to 7 am tomorrow 10th 10 දක්වා කියලා මෙන්න මෙහෙම තමයි රජයේ මුලින් තීරණය කළේ. දැන් ඒ ගැන තවදුරටත් කියනවා. in accordance with accordance කියන්නේ අනුව යම් නීතිමය තත්වයකට අනුව in accordance with ඔන්න යෙදෙන තාලය in
accordance with කියලා යෙදෙනවා. දැන් මේක phrase preposition එක. මේක අයිති වෙන්නේ phrase prepositions කියන ගොඩට. phrase එකක් තියෙන එක නිපාත පදයක් නෙවෙයි. දැන් ඉස්සෙල්ලා බලන්න on කියලා අපිට හම්බ වුණා නිපාත පදයක්. from කියලා හම්බ වුණා. to කියලා හම්බ වුණා. මේවා simple prepositions කියන ගොඩට අයිති වෙන්නේ. සරල නිපාත පද. නිපාත පද කිහිපයක් එකතු වෙලා දෙකක් හෝ ඊට වඩා වැඩි ගණනක් එකතු වීමෙන් phrase එකක් හැදෙනවා. ඒකට අපි කියනවා phrase preposition එකක් කියලා. phrase preposition එකක් තමයි මෙතන තියෙන්නේ. in accordance with යම් තත්වයකට අනුව in accordance with මොකද්ද මොකකට අනුවද the provisions. හොඳයි. provisions කියලා කියපුවාම මම මීට කලිනුත් මේ වචනය ඇතැම් අවස්ථාවලදී මේ ගැන කියලා තියෙනවා. provisions කියන්නේ කලමනා, ගෙදර දොර එදිනෙදා කෑම බීම ආදිය අන්න ඒ වගේ දේවල් වලටත් කියනවා අපි provisions කියලා. දැන් මෙතනදී කතා කරන්නේ සම්බන්ධව නෙවෙයි. provisions කියන්නේ යම් දෙයකින් යම් අනපනතකින් අපිට ලැබිලා තියෙන බලතල. නීතිමය වශයෙන් ලැබිලා තියෙන බලය අනුව of section 16 16 වන කොටස අනුව of the public security ordinance of the public security ordinance අන්න දැන් ආඥා පනත ordinance කියනවා අනපනත එහෙම නැත්නම් ආඥා පනත public මහජන security ආරක්ෂාව the public security ordinance කියන්නේ මහජන ආරක්ෂණ පනත මෙන්න මේකේ 16 වෙනි section එකට අනුව සපයා ඇති බලතල වලට අනුව කියන්න තමයි සම්පූර්ණ වාක්‍ය දැන් පාවිච්චි කරලා තියෙන්නේ. ඔන්න දැන් මේ විස්තරය කිව්වා. ඔන්න නැවතත් අපි passive voice වාක්‍යයක් විදිහට ක්‍රියාපදේ තබනවා. has been extended. දැන් බලන්න has been extended. දීර්ඝ කොට තිබේ. දීර්ඝ කොට තිබේ. has been extended කියන්නේ present perfect passive. present perfect passive. එතකොට උඩින් තිබුණ was imposed කියන්නේ past simple එහෙම නැත්නම් simple past passive දැන් මෙතනදී තියෙන්නේ has been extended ඒ නිසා මෙතන grammatically මේකට කියනවා අපි present perfect passive voice verb එකක් මෙතන තියෙනවා. ඇයි අපි has කියලා යොදාගත්තේ? has කියලා යොදාගත්තේ මෙතන සඳහන් වෙන කිසි දෙයක් සම්බන්ධව නෙවෙයි මේ කියන්නේ. curfew එක ගැන, එන්දිරි නීතිය ගැන. අන්න curfew කියන්නේ singular noun එකක් නිසා ඒකට ගැලපෙන්න තමයි මෙතන දැන් අපි ලියන්නේ ප්‍රධාන ක්‍රියාපදය has been extended කියලා. has been extended present perfect passive voice වාක්‍ය. extend කියන්නේ දීර්ඝ කරනවා. එහෙනම් has been extended. මොකද passive voice එක නිසා past participle verb එකක් තමයි අනිවාර්යයෙන්ම යොදා ගන්න ඕනේ passive voice වලදී. has been extended until ඔන්න නැවතත් preposition එකක් නිපාත පදයක් ඕන වුණා. මම මේ සම්පූර්ණ වාක්‍ය තුලම prepositions ටික කොළ පාටින් දක්වලා තියෙනවා. ඕගොල්ලන්ගේ පහසුව තකා. has been extended until කියන්නේ දක්වා 7 am on Wednesday. දැන් මේක කියලා තියෙන්නේ කවුද? the presidential අපි ප්‍රසි කියලා කිව්වට මේක z sound එකෙන් තමයි කියවෙන්න ඕනේ. presidential media division president කියන්නේ ජනාධිපති එහෙම නැත්නම් යම් ආයතනයක සභාපති president. නමුත් presidential කියපුවාම මෙතන තියෙන දැන් adjective එක. මොකක්ද? ජනාධිපතිවරයා හා සම්බන්ධ. ජනාධිපති මැතිවරණයට කියනවා presidential election. අන්න ඒ විදිහට presidential media division ජනාධිපති මාධ්‍ය ඒකකය the presidential media division announced නිවේදනය කළා. මේ වාගේ දේවල් වලට දක්වන කැමැත්ත එහෙම නැත්නම් ප්‍රසාදය අනුව තවදුරටත් මම මේ වාගේ දේවල් ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාගේ අදහස් ටික comment section එකේ දාන්න අමතක කරන්න එපා. So bye for now.